රටේ අනාගතේ බාර ගන්න ඉන්න දරු පරම්පරාව. දැන් දරුවෙකුට ලැබිය හැකි ලොකුම ආභරණය මොකද්ද? වටිනාම දේ. ඒ තමයි දරුවෙක් ලබන අධ්‍යාපනය. නමුත් ඔබ දන්නවද අපේ රටේ හැම දරුවෙක්ම එකම ආකාරයකට එකම විදිහකට අධ්‍යාපනය ලබනවද? ඒ දරුවන් යන පාසල්වල මොන තරම්නම් කොච්චරනම් අඩුපාඩුකම් තියෙනවද? බ්ලැක් බෝඩ් එක පාට කරගන්න, බිත්ති ටික පේන් කරගන්න, තීන්ත ටික ගන්න විදිහක් නැතුව ලත වෙන පාසල් ඕනෑ තරම් අපේ රටේ තියෙනවා. ඊළඟට ක්‍රීඩා උපකරණ වෙන්න පුළුවන්, සංගීත භාණ්ඩ වෙන්න පුළුවන්, එකී මෙකී නොකී 1000ක් දුෂ්කරතා මැද්දේ තමයි අපේ රටේ ඇතැම් පාසල් දරුවන් මේ අධ්‍යාපන කටයුතු සිද්ධ කරගෙන යන්නේ. ඕක තමයි රටේ යථාර්ථය. ඔබ දන්නවනේ ජයන්ත බණ්ඩාර වෛද්‍යතුමා, අංකුමුරේ ජයන්ත වෙද මැදුරේ ප්‍රධාන වෛද්‍යාචාර්යතුමන්. එතුමන් පහුගිය දවසක දරුවන්ගේ මෙන්න මේ අඩුපාඩුකම් ටික හඳුනාගෙන අධ්‍යාපනය තුළ තිබෙන මෙන්න මේ අඩුපාඩුකම් ටික හඳුනාගෙන ඔහු ඊටමත්ම උත්තුංග කාර්යභාරයකට උත්තම කාර්යභාරයකට අත තැබුවා. ඒ තමයි එතුමන් විසින් තනිකරම පාසලක් පිටින්ම අලුත් වැඩියා කරනු ලැබුවා. මේ අංකුඹුර ප්‍රදේශයේම තියෙන කිතුල්ගොල්ල කනිෂ්ඨ විද්‍යාලයේ. ඉතින් මේ ගැන කතා කරන්න මාත් සමග ඉන්නවා ජයන්ත බණ්ඩාර වෛද්‍යතුමා. ඉතින් අයිබෝන්. ඔබ පහුගිය දවසක බොහෝ වෛද්‍යවරුන් නොකරන විදිහේ කාර්යයකට අත ගැහුවා. කිතුල්ගොල්ල කනිෂ්ඨ විද්‍යාලය ඔබේ අතින් 100%ක්ම ඔබේ අතින් ධන පරිත්‍යාගයෙන් ලොකු අලුත් වැඩියා කටයුත්තක් කෙරුවා. මෙහෙම දෙයකට මුල පුරන්න හිතුවේ ඇයි? එහෙම දෙයක් කරේ මට ඉස්කෝලේ ඩැක් පළඳන ඉස්කෝලේකට ආරාධනා කරා. ඊට පස්සේ ඒකදී මට කතාවක් කරන්නත් අවස්ථාව දුන්නා. ඒ වෙලාවේ තමයි මම දැක්කේ ඉස්කෝලේ ගොඩක් පිටි ගැලවිලා අපරාධයෙන් සමාතෙන් ගොල් වෙලා ගැලවිලා කැඩිලා සාමාන්‍ය ඉස්කෝලේ හදපු කාලේ ඉමිච්ච විදිහටම තාමත් තිබුණේ. සමාතෙන් දුවිලි. ඔව්. ඒක කොහොමද ළමයි කැප්පුණත් අර ගැලවිලා වැටෙන විදිහ දුවිලි ඉහිරලා යන විදිහ තමයි තිබුණේ. ඒක තමයි මම හිතුවා මේකට මේ සම්පූර්ණයෙන් මගේ අතින් තින්ද කාලා දෙන්න ඕනේ කියලා. එහෙම හිතලා තමයි මම ගිහිල්ලා මේ ඒ වෙලාවෙන් බාරගත්තු මම ඒ දේ කරලා දෙනවා කියලා. ඊට පස්සේ ඔබ විදුහල්පතිතුමා එක්ක කතා කරා ඒක. එතකොට මොකද කිව්වේ? ඒකට සතුටෙන් ඒකට කැමති වුණා. කැමතිලා මම ඊට පස්සේ බාස්ලත් දාලා බාස්ලා අතර දෙනවා. ඔබ විසින්ම ඒ බාස්ුන් හැලක් ඉදෙනවා. ඔව් බාස්ලත් දාලා ඒ කට්ටියට දවස් පඩි ගෙවලා මම සතියක් විතර ඇතුළත ගාලා සම්පූර්ණ වැඩේ ඉවර කරලා දුන්නා. කියන්නේ පන්ති කාමර සියල්ලම. ඔව්. ඒ සම්පූර්ණයෙන්ම ඒ හෝල් එක. ප්‍රධාන හෝල් එක. දැන් ඔන්න රූපරාමු ටෙලක් යන ඔබට දැක ගන්න පුළුවන් මේ කිතුල්ගොල්ල කනිෂ්ඨ විද්‍යාලය. දැන් වර්තමාන ස්වරූපය. ඔබ දන්නවද මේ පාසල ආරම්භ කරලා තියෙන්නේ මගේ මතකයේ හැටියට 1974 වර්ෂයේ. ඒ කියන්නේ දැන් අවුරුදු 50ක් ගෙවිලා තියෙනවා. මේ පාසලෙන් වෛද්‍යවරු, ඉංජිනේරුවරු ඊළඟට විශිෂ්ට ගණයේ රාජ්‍ය නිලධාරීන් ඒ කියන්නේ සමාජයේ ඉහළ අධ්‍යාපනයෙන් හිමි පෙත්තට ගිය වියතුන් ඕනෑතරම් බිහි වෙලා ඇති ලෝකේ වටේ ඇති මේ පාසලේ ආදි ශිෂ්‍යයෝ. නමුත් මෙතරම් මහා මෙහෙවරක් කරපු පාසල ඇත්තටම මේ මෑත භාගයක් වෙනකම්ම තිබුණේ කොටින්ම කියනවා නම් ගරා වැටුණු ස්වභාවයේ. ඉතින් ඔය බලන්නකෝ මේ පාසලේ දරුවෝ මේ වෙනකොට අර ඉතාමත්ම යහුසුලුව හරිම උනන්දුයි අධ්‍යාපනය ලබනවා, ක්‍රීඩා කරනවා. මේ මල් කැකුළු වගේ අහිංසක දරුවෝ මේ පාසලේ සිංහල සහ දමිළ කියන්නේ දෙමළ දුවා දරුවන් දෙගොල්ලම අධ්‍යාපනය ලබනවා. ඒකයි මෙතන තියෙන වටිනාම දේ. ඒ කියන්නේ ආගමික සහජීවනය කියන එක ඉතාමත්ම ඉහළින් මේ අංකුඹුර මහ පොළොවේ ඉදිවුණු මේ පාසල තුල රැඳිලා තියෙනවා. ඒ වගේම තමයි මෙහි කාර්ය මණ්ඩලයත්. ඇත්තටම මෙහි විදුහල්පතිතුමත් විශේෂයෙන්ම මතක් කරන්න ඕනේ. මොකද මේ ජයන්ත වෙද මහත්මයා පාසල අලුත් වැඩියා කටයුතු සිද්ධ කරලා දෙනවා කියන ඉල්ලීමට ඔහු ලොකු සහයෝගයක් දැක්වුවා නේද? දැන් එතනදී මේ ගුරු මණ්ඩලයේ මොන වගේ අදහසක්ද ඔබතුමාට කිව්වේ මේ කාර්ය ඉවර වුණාට පස්සේ? මට කතා කරන්න අවස්ථාවක් හම්බුනේ නැහැ. මම ඉවර කරලා දීලා මම ආවා එදා නිවාඩු දවසක් ඉඳලා කවුරුත් හිටියේ නැහැ.
දැන් ඔබතුමාට දැන් බොහෝ දෙනෙක් කරන දෙයක් තමයි දැන් පාසලක් ඔය වගේ අලුත් වැඩියකට විතර කෙරුවට පස්සේ පීත්ත පටි කපලා ලෝකයට මහා ලොකුවට පෙන්නනෝනේ. හැබැයි මා දන්නා විදිහට ඔබ ඉතාමත්ම නිහඬව මේ මෙහෙවර කරේ නේද? ඔව් එහෙම කළා මම බලාපොරොත්තු වෙනවා තා මාස දෙකක් ඇතුළත වගේ ළමයිට ඇඳුම් ටික අරන් දෙන්න. ඒ පාසලේ. ඔව්. වයිදී වයිතුමා ළමයි 150ක් විතර ඉස්කෝලේ ඉන්නවා. 150ක් කියනවා කිව්වා 150 ළමයි ඇඳුම් මං ගන්න දෙන්න. ඊපස්සේ මේ මාසේ ඇතුළත තව ඉස්කෝලේක තින්ද ගන්න බාර ගන්න තියෙනවා. ඒ ගැනත් කතා කරන්න ඕනේ. දැන් මේ මම මේ පාසලට ඇත්තටම අද ගියා යනකොට ඒ තීන්ත සුවඳ නහයට දැනෙනවා. ඇත්තටම ළමයි හරි උද්‍යෝගයකින් පතපොතේ වැඩ කරනවා මා දුටුවා නේද? දැන් තමන් ඉගෙන ගන්න ඉස්කෝලේ අර අලුත් පෙනුමකින් දකින්නකොට ඒ දරුවන්ට ඉතේ මොනතරම් සතුටක් ඇති වෙනවද නේද? ඒ වගේ මේ දෙමව්පියන්ට. ඉතින් මේක තමයි වෙන්න ඕනේ. දැන් දරුවෙකුගේ දැනුම ආකල්ප කුසලතාවයන් වර්ධනය වෙන්න නම් ඒ දැනුම ආකල්ප කුසලතා වර්ධනය කරන පාසලත් අලුත් මොහොනුවරකින් තියෙන්න ඕනේ. නැවුම් මොහොනුවරකින් තියෙන්න ඕනේ. දරුවන්ට අවශ්‍ය කරන මේ භෞතික සම්පත් ගොඩනැගිලා තියෙන්න ඕනේ. එතකොට තමයි දරුවෙකුට තමන්ගේ අධ්‍යාපන කාර්යය ඉතාමත්ම සාර්ථකව නිම කරන්න පුළුවන් වෙන්නේ. ඉතින් අපිට මේ පාසලේ විදුහල්පති තුමත් බොහොම තරුණ විදුහල්පතිවරයෙක් ඉන්නේ. එතුමත් අපිට යම් අදහසක් දැක්වුවා. හරි.